කට්ටියටම සුබසුබ නත්තලක් මුලින්ම අපි අද channel එකෙන් ඔයාලට Christmas gift එකකුයි තව Christmas එක වෙනුවෙන් ගන්න පුළුවන් හොඳ වැඩකුයි දෙකක්ම අරන් යලා තියෙනවා. ඔයාලට කරන්න පුළුවන් හොඳ වැඩේ තියෙන වීඩියෝ එක අන්තිමට. ඒක නිසා අන්තිම වෙනකම් වීඩියෝ එක බලන්න අනිවාර්යෙන්. Christmas gift එක විදියට ඔයාලට දෙන්නේ තෝරගත්තා. ඔයාලට වීඩියෝ එකේ මුලින්ම පෙන්නන ෆොටෝ එකක් ඔයාලා හදා ගන්නවා නම් ඔයාලට spark image එකක් ඕන වෙනවා. ඒක ඔයාලා ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්නවා නම් ඔයාලට ඩොලර් ගාණක් දීලා තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒත් අද ඒක ෆ්‍රී දෙනවා ඔයාලට Christmas gift එක විදියට. තව අද වීඩියෝ එකේ මොබයිල් එකෙන් එඩිට් කරන කෙනෙක්ටයි PC එකේ එඩිට් කරන කෙනෙක්ටයි දෙගොල්ලන්ටම මේ වගේ ඉමේජ් එකක් ඔයාලට එඩිට් කරන්න ඕන ෆොටෝ එකකට දාලා එඩිට් කරන හැටි කියලා දෙනවා. ඒක නිසා අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් අපි ආ වීඩියෝ එකට. ඔයාලා පහළ තියෙන link එකෙන් ගිහලා මේක download කරලා පස්සේ මේ වගේ පෙන්වන්නේ file එක. මේක open කරගත්තට පස්සේ මේ වගේ අපිට image ගොඩක් තියෙන එකක style එකේ තව alphabet එක තියෙනවා. තව numbers ටිකක් තියෙනවා. මේ වගේ ගොඩක් image තියෙනවා. මේක Google Drive එකක් විදිහට දාලා තියෙන්නේ download link එක. ඔයාලා Google Drive එකක් විදිහට download කරන්න දන්නේ නැත්නම් උඩ තියෙන link එකෙන් ගිහලා බලන්න. ඒ වීඩියෝ එකේ තියෙන Google Drive එකක් විදිහට තියෙන එක කොහොමද download කරන්න කියලා. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද ෆොටෝ එකකට දාගන්න කියලා. මුලින්ම ඔයාලා PixArt කියන app එක Play Store එකෙන් download කරගන්න ඕනේ. මේ app එකේ link එකත් මම පහළ description එකේ දාලා තියන්නම්. ඔයාලා ඒක download කරගෙන ඒකෙන් තමයි මේ image එකක් ඔයාලගේ ෆොටෝ එකකට add කරලා edit කරගන්න පුළුවන්. අපි එනම් බලමු edit කරන්න කොහොමද කියලා. ඔයාලා PC එකෙන් edit කරන කෙනෙක් නම් ඔයාලා phone එකෙන් download කරලා file එක PC එකට copy එකක් දාගන්න පුළුවන්. නැත්නම් PC එකෙන්ම එකපාර download කරගන්න පුළුවන්. download කරලා පස්සේ මේ වගේ පෙන්වන file එක මේක open කරාමත් මේ වගේ image 164ක් තියෙනවා ඔයාලට. අපි බලමු එහෙනම් ඔයාලගේ ෆොටෝ එකකට මේ image එකක් දාලා කොහොමද edit එකක් කරන්න කියලා Photoshop වලින්.
කලින් වීඩියෝ දෙකේ වගේ ඔයාලට මොබයිල් එකනුයි PC එකනුයි දෙකෙන්ම ලස්සනට වෙනස් විදියට මේ ඉමේජ් සෙට් එකෙන් එඩිට් කරගන්න පුළුවන් ෆොටෝ එක. තා වීඩියෝ එක අන්තිමට තියනවා. ලේසියෙන්ම කරන්න පුළුවන්. ලොකු හොඳ වැඩක් මේ ක්‍රිස්මස් එකේ. ඒ නිසා අනිවාර්යෙන් වීඩියෝ ඉවර වෙනකම් බලන්න. මම අදට gift එකේ වීඩියෝ ඉවරයි. ආය අලුත් වීඩියෝ එකක් අපි හම්බෙමු. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. ඔයාලට ඩයලොග් සිම් එකක් තියෙනවා නම් මේ අවුරුද්ද ඇතුළත ඔයාලට හම්බෙච්ච ස්ටාර් පොයින්ට් මේ දෙසැම්බර් 31 වෙනිදාෙන් ඔටෝම එක්ස්පයර් වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් ඔයගොල්ලෝ ස්ටාර් පොයින්ට් ටික මේ පෙන්නන කෝඩ් එක ගහලා ලිටල් හાર્ට් අරමුදල ඩොනේට් කරන්න. මේක ගොඩක් හොඳ වැඩක් වෙයි මේ නත්තලේ. මේක හැමෝටම කියන්න. ඔයගොල්ලෝ ඩයලොග් සිම් එක නැත්නම් ඩයලොග් සිම් එකක් තියෙන යාළුවන්ට මේක අනිවාර්යෙන් ෂෙයා කරන්න.